Hi everyone, welcome back to my YouTube channel Chi Vibes. ඔන්න ඉතින් මම අදත් ගෙනාව වෙනස් වීඩියෝ එකක්. මම හිතනවා ඔයාලා ඒකට කැමති වෙයි කියලා. ඉතින් ඒ තමයි අපි ළඟදී ගියා කොලම්බෝ සිනමන් ග්‍රෑන්ඩ් එකේ ඩිනර් බුෆේ එක try කරන්න. මේක ඉන්ටර්නැෂනල් ඩිනර් බුෆේ එකක් තිබ්බේ. ඉතින් මම එහෙදි පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් ගත්තා ඔයාලට පෙන්නන්න. කොහොමද ඩිනර් බුෆේ එක තිබ්බේ කියලා. ඇතර මේකේ ලොකු ස්ප්‍රෙඩ් එකක් තිබ්බා. අපි කලින් රිසර්වේෂන්ස් දාලා තමයි යන්න ඕනේ රෙස්ටොරන්ට් එකට. ඉතින් එක්කෙනෙක්ට ඔක්කොම ටැක්ස් එකත් එක්ක එක්කෙනෙක්ට per person cost වෙන්නේ 7,300. ඉතින් ඔයාලට ගිහින් පුළුවන් ඒක try කරන්න. ඔයගලගේ family එකේ කට්ටියත් එක්ක. ඒකේ හැම ජාතියෙම salads, sushi, Sri Lankan food, western style, Indian කෑම ඒ වගේ ලොකු ස්ප්‍රෙඩ් එකක් තියෙනවා. ඔයාලට ගිහින් පුළුවන් ඒක try කරන්න. ඒක 7 o'clock මට මතක විදිහට start කරන්නේ 11 o'clock වගේ වෙනකන් තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් reservation එකක් දාලා ගිහින් ඒව try කරලා බලන්න. ඒකේ meat ජාතිත් එක එක ජාති තියෙනවා. ඔයාලට ඒවා try කරලා බලන්න පුළුවන්. ඇත්තරම ලොකු සැලඩ් කෝන එකක් තිබ්බා. සමහරු අස සැලඩ් කන්න ඉතින් ලොකු ස්ප්‍රෙඩ් එකක් තිබ්බා. ඔයාලට සැලඩ්ස් කන්න ආසයිට ඒක try කරන්නත් පුළුවන්. ඉතින් මෙතන සුෂි කෝන එකකුත් තිබ්බ. අතර මම නම් සුෂි ෆෑන් කෙනෙක් නෙවෙයි. සුෂි වලට කැමති අයට ඒක try කරලා බලන්න පුළුවන්. මෙන්න මේ වගේ තමයි තිබ්බේ. මම අතට මේවට කියන නම දන්නේ නැහැ ළමයි. මම හිතනවා අසයිට හොඳයි try කරන්න. මෙන්න මේ වගේ තමයි මම කලින් කිව්වා විදියට ලොකු සලාඩ් කෝන එකක් තිබ්බා. මම දැක්ක ගොඩක් අය ඒක try කරනවා. තව චීස් ස්ප්‍රෙඩ් එකක් තිබ්බා. එක එක ජාතියේ චීස්. ඒකත් තිබ්බේ සැලඩ් කෝන එකේමයි. ඉතින් මේ තියෙන්නේ ෆයිනල්ම පාර්ට් එක, අපේ ඩෙසර්ට් පාර්ට් එක. ඒකේ ෆෘට්ස්, පුඩින්, අතරම ලොකු වෙරයිටි එකක් තිබ්බා ඩෙසර්ට් කෝන එකේ.
ඉතින් මෙන්න මේ වගේ තමා අපේ ඉන්ටර්නැෂනල් ඩිනර් බුෆේ එකේ ස්ප්‍රෙඩ් එක තිබ්බේ. So thanks for watching. Bye. මගේ YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා.